නාග ජාතික පාසලේ 2025 වර්ෂයේ ශිෂ්‍ය පාර්ලිමේන්තු මැතිවරණය දැන් ආරම්භ වුණා. ශිෂ්‍ය පාර්ලිමේන්තුව සඳහා සභිකයින් 95 දෙනෙකු තෝරා පත් කර ගැනීම වෙනුවෙන් ඡන්ද මධ්‍යස්ථාන හතකදී ඡන්ද විමසීම් පැවැත්වෙනවා ඇති. ඒ සඳහා අපේක්ෂකයින් 201 දෙනෙකු තරඟ වදින අතර ඡන්දය ප්‍රකාශ කිරීම සඳහා ඡන්ද දායකයින් 1732ක් මෙවර සුදුසුකම් ලබා ඇති බව මැතිවරණ කොමසාරිස් විදුහල්පති එම්.ජී. නවරත්න මහතා සඳහන් කරනවා. මැතිවරණයේ විශේෂ තොරතුරුත් නිල ඡන්ද ප්‍රතිඵලත් ඔබ වෙත ගෙන ඒමට අප සූදානම්. ඉතින් දිගටම ශ්‍රී නාග මීඩියා YouTube නාලිකාව හා සම්බන්ධව සිටින්න.